संबुद्धस्ते अभी आरंभ कलामी अग्गंज सूत्री वासिट्टकीन ब्राह्मण वंशी क्या आम दुर्गे ये हाम दुर्वं आरम्भ करके ना ये अग्गंज सूत्री देशना ये अग्गंज सूत्री देशना करी में या हाम दुर्व आरम्भ उन्हें मुकाबले साथ दे ये हाम दुर्व ब्राह्मण वंशी के एक निशान अनि ब्राह्मण इंगे म्याट ओहोम पदपालिच या हेला जकिन कतावल तो मैं अत प्रताप्जन निशा ये वाट कोहम की हुआ मांगे वा गनंग करने के लिए आप इच्छिए गनंग करने ज्ञान ने वा गनंग आ रखे ये गनंग गाता ही ज्ञान डो ओनी नहीं याद है को ओनी नहीं हितन ना उतारे गनंग करने ने मांगो ये ओन का किया गाता इन की हुआ टे ये ज्ञान ने होंदे टे में गनंग आ रहा मिनिया टे बेरी एक पृथग्जन कमे कलेश्वर बल पैमे सीमित बुधवाम दुर्दन मे मनुष्य इताम उसली सिंह ज्ञाने पावचकरण याट रहती मठ न तो मे बमुनांग पहचकरण बुधवाम दुर् कथा कर लड़े मैं राहत का मठ लोग बाद आवा अरे कैल हरस्य नहीं तो एक मतक हम राहत कम डूमना कर चित्त मार्ग गमन करवाण बै अतन वैने नुम्बे हेम किया ना उनके वाटी नुआ नहीं किया आदिवासी हेम वे नुआ तो कट एक नती की रही मट ओ वह है ती हो तम ओ के है ती हो तम के लिए हितांड बुध हम तो कर्म के ओ के है ती हो मैं ओ जो किसी ने सबको करण बै तो जंग अभी मे कारण कम देना दुद्धा स्वंशी गांव देश अद अभी कम देना यार कौर कृप एक मेहम कला अहल सत्ट हदन ने हा मुद्रु सहत्म मानसिक विप्लव अर कारण उड संविधान एक निशाया लुक दुख किम बेरने यार एक तरह प्रमाण के दुख कुत्ते आवेदी अभी तो मैं अदवेन्द्र मुका मैं कापे अभी निरांतरे नोए घर लुगे दुख के नहीं खाटा तोने लाती ने दुखे निधा से मिश मेरा मुखक का तोन वेला नहीं किसी के नहीं खाटा तो दुखक न तो इतनी बुधवार एक लो पहालू ने दुखक न तो इन हेटी उगन्ना से एक आटो का गंदंड लो बहाल बनाने में एक रुकता हुआ उन्ना से में एक तात्पर्य आवा उन्ना से भी दुकान नहीं करेगा अंड वैडकल ये तात्पर्य आवा आवट बस से उन्ना से जना नहीं कुछ न दिन मैं दुख की नहीं मगे मैं क्रमे हुए ऐसा न दिन केन हंगे वो डिसम ये प्रकाश से बात कर दी तब उन्ना से क्यों दे हरी मैं शास्त्रीय लोग के दुन्ना फुल अंगाई बेरियल नहीं इतने मे शास्त्र जन अमीष विनम कखर बुधवाम कर बै कुरण मेहम एक हेती होम एक गण हितो मेम दिए पुलवन बेरिया तम इंदा कीन बुधवाम तीर अचुले बोली थिंग दंग अपट मे कारण गण अपे उलवट बैठे नपट एक अवबोध किया अब तो अचानक काम भी लाती अवबोधी ये मुखद्दे में अवबोधी के लिए अवबोधी के अन्य अरे बुद्धि तमा लंग बुद्धि सकस्य वीम संधा इत सहयोग देन करुण एक तमागे संबंध अति वीम बुद्धि के अन्य दुखिंग आइंगन क्रिया मार्ग इतो कर दें मैं कथा वतुली मैं देशना वतुली තමාගේ වැටහිමට එන ප්‍රමාණයට අනුව මේ අය කවුරු දුකෙන් නිදහස් වෙනවා දුකෙන් නිදහස් වෙනවා කියන්නේ සසර දුකින් නෙමෙයි මේක සසර දුකක් තමයි ඒ ඒ අවස්ථාවේදී යම් යම් හේතුන් නිසා මානසික පීඩන එනවනම්
මේ කාරණය පිළිබඳ තේරුම් ගත්ත හැටි මේ මානසික පීඩන නැතුව ඒ දිහා බලා ඉන්න පුළුවන් වෙනවා. ඒකට කරුණු වෙන්නවා බුදුහාමුදුරුවෝ මේ වාසිෂ්ඨව අල්ලගෙන. ඒකට බුදුහාමුදුරුවෝ මේ අග්ගඤ්ඤ සූත්‍රයේ ලෝක නිර්මාණ ලෝක ආරම්භය. ආරම්භය කිව්වහම ආරම්භය බුදුහාමුදුරන් කියන්න බෑ. මොකද බුදුරු කොච්චර වන්නත් කවදත් ලෝකෙ හැදිලා තියෙනවා, කැඩිලා තියෙනවා, ආයිත් හැදිලා තියෙන. ඉතින් ඕක කවදත් වෙලා තියෙනවා. අනිත් එකේක හොයලත් වැඩක් නැහැ. නමුත් එක වෙලාව එක එක මේ ලෝකයක් ඇතුළේ තියෙන රහස අල්ලගත්තාම කවද හැදුනෙත් ඔහොම තමයි. කවද කැඩුනෙත් ඔහොම තමයි. කවද තිබුණෙත් ඔහොම තමයි. කියන එක තීරණය කරපුවා. ඒක පොදුමයක් වෙන්නේ නැහැ. ඒක හොයන්න වෙන්නේ. මනස් මනස් අයියේ ඔය දැන් මං කියු කාරණේ තමයි. මොකද ඔච්චර ලෝක ගැන හිතුවත් හිතන්න බෑ කිව්වා. තවත් තියෙනවා ලෝක. දැන් ඔයා ඔච්චර දෙහෙත් කියලා මැරණකන් හිතුවත් ඉවරයක් වෙන්නේ නැහැ. තවත් ලෝක තිබිලා තියෙනවා. ඒ අචින්තයක හිතන්න හිතලා ඉවරයක් කරන්න බෑ. ඔච්චර ලෝක හැදිලා තියෙනවා, කැඩිලා තියෙනවා, පැවිදිලා තියෙනවා. ඒකයි අචින්තයි. හිතලා පිස්සෙක් වෙන්න බෑ. එතකොට දැන් මෙතන බුදුහාමුදුරුවෝ ආරම්භ කරනවා මොකද්ද ඒකෝදකී භූතං හෝපන වාසෙට්ටෝ කියලා. ඒකෝදකී භූතං කියලා කිව්ව අර ඔය උදක භූත ඒක ශබ්දයක් ඉද ගියපාර අපි කතා කළා ඒකට. ඒ වෙන්නේ මොකද්ද? ලෝකෙ තියෙන සියලු මේ කියන්නේ ලෝකය නැති වෙච්චාම ලෝකෙ නැති වෙච්චා. ලෝක කියන ස්වરૂපේ අපි එදා ගත්තා. ලෝක කියන ස්වરૂපේ තියෙන්නේ මොකද්ද කියන්නේ? ලෝක කියන්නේ පෙරලියකට කියන එක. වෙන මොකුත් නැහැ. එතකොට මේ අපි මේ ලෝකයත් කියන හැඟීමක් ඇතු යමක් දිහා අපි බලනවා නම් අපි බලන්නේ පෙරලියක් දිහා. ඒ ඔක්කොම ලෝකේ ස්වභාවය. මොකද්ද පෙරලියක් දිහා කියන්නේ? අපි කොළයක් දිහා බලනවා. අපි තේරුම් ගමු කොළයක්, ගහක කොළයක් දිහා බලන. කොළය දිහා බලලා ඉන්නකොට අපි සම්මුති වශයෙන් ඒකට කොළේයි කියලා කියනවා. කොළේ කියේ මොකද? හැඩයටයි පාටටයි ඒකේ තියෙන ආකෘතියට ආදී තමයි අපි කොළේ කියන්නේ. නමුත් ඊට වඩා පරමාර්ථ වශයෙන් මෙහි බලයින් උකට කොළේ දිහා බලයින් නේ කියන්නේ කොළේ කියන එක හැම වෙලේම පෙරලෙන. ඒ පෙරලිය අධ්‍යයයි අපි බලයින්. තේරුණාද? පෙරලිය අධ්‍යයයි බලයින්. මොකද්ද පෙරලිය? ඒ කොළේ හැමිෂෝම වැඩ කරනවා. ඇතුලේ රසායන වැඩ කරනවා. ඔය අතරතුරේ දල්ල කියලා එකක් පේනු පෙන්නන අය හද පෙන්න. ඊළඟට දල්ල නැහැ. අමු කොලේ. ඔන්න වේවිච්ච කොලේ. ඔන්න දිරච්ච කොලේ. වැටිච්ච කොලේ. මෙන්න ඔක්කොම මොකින්ද ඔක උනේ? ඒ වැටු උනේ අර පෙරලිය. ඒ ලෝක ස්වභාවය අර දිහයි අපි බලයි. අපි ඕනම කෙනෙක් දිහා බැලුවොත් ලෝක ස්වභාවය මොකද? පෙරලිය දිහා බලයි. වෙන මොකුත් නෑ අපිට බලන්න එකක්. පෙරලිය දිහා බලයි ඉන්නවා. එක එක ආකාරයේ පෙරලිය වලට අපි සයිමන් ජේමිස් යහෝනිස් කියලා නම් දාගෙන තිනවා මිනිස්සුන්ට. අරක කොහොම කොලේ, මේක අහවල් කොලේ කියලා ආගහවල් සතා ආදි වශයෙන්. ඒ මොනවාද? අපේ පුළුවන් ජාති ජරා මරණ කියන්නේ මේකයි. ඔන්න පෙරලියෙන් යමක් හදනවා. හැම වෙලේම හැදෙනවනේ. ඒක තේරුණාද? හැම වෙලේම පෙල්ලි පෙල්ලි ඒ හැදෙන එක වැඩි වෙලා තියෙන්නේ දුර්වල වෙනවා. ඒ වගේම අන්‍යවතකට පෙල්ලෙන ව්‍යාජ ස්වරූපයටපත් වෙනවා. ඊළඟ නැති වෙනවා. ක්ෂණයක් පාසා ජාති ජරා මරණ ව්‍යාජ ජාති ජරා මරණ ජාති ජරා ව්‍යාජ මරණ සිද්ධ වෙනවා. තේරුණානේ? ওই ජාති ජරා ව්‍යාජ මරණ තමයි මේ පෙරලිය තව තව අලුත් කරන්න හේතු වෙන්නේ. මොකද එකක් හිටින් නැහැ. ආයිත් කරප් වෙන්නේ. ආයිත් වෙන්නේ. ඕක ඇතුලේ තියෙනවා ජාජ ජරා ව්‍යාජ මාර්ග. එතකොට ක්ෂණයක් පාසා තියෙන
සාභාගේ සිද්ධියක් බුදුහාමුදුරුවෝ මේ කතා කළේ අපි ජාති ජරා මරණ ව්‍යාධි මරණ කියන්නේ මොකද්ද ළමයි කුපදිනකොට ජාති ජරා කියන්නේ නාකි විච්චහම දැන් ඔයාටයි මටයි වෙලා තියෙන්නේ එකයි ලෙඩ ඊළඟට ඇඟ පන්නේ තියෙද කොන්ද පන්නේ තියෙච්චහම ලෙඩ ඊළඟට හුස්ම ගියාම මරණ කොහොමයි අපි අරන් තියෙන බොහෝම පරතරයක් තියලා නැහැ ක්ෂණයකදී ජාති ජරා ව්‍යාධි මරණ ඒකට කියනවා ගොනුකොල්ල ලෝක කියලා ලෝක කියන්නේ එතකොට අපි ලෝකයේ දිහා බලනකොට කොළයක් දිහා බලා ඉන්නකොට යම්කිසි කෙනෙක් ගන්න මොනවද දිහා බලන්නේ එයාට පුළුවන් සම්මුති වශයෙන් මේ කොළේ දිහායි බලයින් නමුත් මේකේ පරමාර්ථය නම් මම ලෝකෙ දිහායි බලයි එතකොට කොහොමද මිනිස්සු මම ලෝක දිහා බලන්නේ මේ අස පොඩ්ඩයි මේ ලෝකෙ මේ නෑ නෑ ලෝකයේ කියන්නේ ගොයිය මේ වස්තුවේ පෙරලෙමින් එයා හදනවා යම්කිසි දිහා ඒකදී හදන එක පෙරලෙමින් හදන දෙක දිහායි මම බලන්නේ එතකොට එක වෙලාවක බලපු කොළේදී හැ ඒ දැන් තත්පරයක් මිනිත්තුවක් මිනිහා තත්පර 60ක් ගත කළා නම් ඒ තත්පර 60ේදී කොළේ 60 වාරයක වෙනසක් තියෙනවා එන්නේ පෙරලිය කියන්නේ ඔන්න එතකොට ඔහොම පෙරලි පෙරලි වැඩ කරන එකේ සිද්ධ වෙන දේ මොකද්ද ඒ පෙරලෙන හැම වාරයකම රත්වීමක් මතු කරනවා රත්වීම ඒක පස්සපච්චය වේදනා කියලා හිතන් නීතියක් දැන්නේ ඕකයි ස්පර්ශය වෙනවා හැම වෙලෙම පෙරලියදී ඒකෙන් රත් වීම වේදනාව කියන රත් වීමට රත් වීමක් තමයි එතකොට මේ දිරන්නේ කැඩෙන්නේ බිඳෙන්නේ නැති වෙලා යන්නේ අර රත් වීම උන්ට එතකොට පවතින්නේ නානා දේවල් නිෂ්පාදනය වෙන්නේ රත් වීම උන්ට ඔක්කොම රත් වීමේ තරාතිරම් තමයි ඔන්න දැන් මේ අපි ඔය රත් වීම අපි දැන් එක්තරා ප්‍රමාණයක ලෝක අයිතියක් ඇතුව අපි දැන් ජීවත් වෙනවා එක්තරා ලෝකයක මේ ලෝකයේ මේ ඔක්කොම අර කිව් නීති යටතේ හැදිමින් අර ක්‍රියා කරමින් දැන් අපිට පේනවා පවතින ලෝකයක් නමුත් අපි මේ පවතින ලෝකය කියලා කිව්වේ අපිට හිතෙන හැටි නමුත් කැඩි යන ලෝකයක් අපිට පේනවා එතකොට මේ ලෝකයේ ඔය කැඩෙන ස්වභාවය ඔය කැඩෙන මෙවුවයි එක ලෝකයකට අපි කියන්නේ ලෝකේ ගාව එක්තරා සක්වලක් ගැන මේ කතා කරන්නේ ඒ සක්වලකට එයා හැදෙනකොට ඒ සක්වල හැදෙනකොට ඒකට එකහස වෙච්ච රසායන ගොනුව තීනෝ වයසක් දැන් අපිටත් එහෙමයි ගහකටත් එහෙමයි ලෝකෙටත් ඒක සාධාරණ මෙච්චර කල් තමයි මේක වැඩ කරන්න පුළුවන් ඉන් එහා එක යන්න බෑ අන්නේ කාලේ අතරතුරේදී අර කරකෙමින් අර ක්‍රියාත්මක වීමින් වැඩ කරගෙන ඒ නිෂ්පාදන කරමින් නොයෙක් නොයෙක් නිරූපණ ඉදිරිපත් කරමින් පිට ලෝකේ අර අභාවය කියන සමය වෙනකොට අර ක්‍රියාකාරී වේග එක්තරා ප්‍රමාණ ඉක්මෝල වැඩ කරන්න යනවා මෙයින් ඒ රත්ති වැඩි වෙනකොට අර වට වැඩ කරන්න බැරුව යනවා ඉක්මෝපු මට්ටමක් ගන්නවා අර සාමාන්‍ය සම මට්ටමක් තිබුණ කාලෙදී අර විදිහට මෙවුවා වුණා. ඊළඟට අර වැඩ කරමින් ගිහිල්ලා ඒකෙන්ම නිෂ්පාදනය කරන වේග ප්‍රමාණය වැඩි වෙනකොට ඔන්න කාටත් රත් වෙනවා. ලෝකේ හැමතැනම රත් වෙනවා. දැන් ඔන්නේ මේ සමයේදී. දැන් හැම වෙලේම කාටත් රත් වෙලා මිනිසුන් දසත් වෙලා සතුන් දසත් වෙලා මේ ගිනියම් වෙලා ඉතින් මේ ගිනියම් වෙච්ච වස්තු වලින් කරන වැඩ තමයි කරන්නේ. ඔන්න දැන් හිතාගන්න පුළුවන් දැන් ඔන්න ලෝකයේ නැති වෙන තැනට ආරම්භය සීමා වික්මල රත් වීම නිෂ්පාදනය වෙලා ඒ නිෂ්පා ඔහොම වෙලා අන්තිමට වැඩ කරගන්න බැරි උෂ්ණත්වයක් එනවා ඒ උෂ්ණත්වය අපටත් එනවා ඒක හැමදාම අපිට සබහා ධර්මයෙන් පෙන්නනවා මොකක් හවස වේගෙන එනකොට රත් වෙලා ගිනියම් වෙලා කෙලස් වල බලපෑමෙන් ඕන්න වැඩ කරන්න බැරි ඕන්න අපි ඇලවෙන කොහට හරි කොයි හරි වැටෙනවා తాවකාලික වැටිල්ලක් ඒ తాවකාලික වැටිල්ල ලෝකෙද නැහැ ලෝකේ හැම වෙලෙම අර ආකාරයෙන් ක්‍රියා කළා අපි ඉතින් මේ ජීවි වස්තු නිසා අර විදිහ වෙනස දැනෙනවා ඒ මේක ඉතින් අර සවිඥානික නෙමෙයි අවිඥානික වස්තුවක් නමුත් ක්‍රියාකාරී ඉතින් මෙහෙමයි එහෙම ඇවිල්ලා අන්තිමට ලෝකේ තියෙන සියල්ල ලෝක ස්වභාවය යටතේ පැවතුනා නම් ඒ පැවතිච්ච සියල්ලම නැති වෙනකොට කියන්නේ ඒකෝ දකි භූතං කිවි එක්තරා ජල ස්වરૂපයක
ජල ස්වરૂපයක භූතං භූත කියලා කියේ මොකද්ද දැනීමක් ලබා දෙන ඔච්චර ඒකේ ජලෙත් නැහැ ජලෙ තියෙනවා නම් ඒක තියෙන්න ඕන රසායන ජලෙ නැහැ එදා තියෙන ලෝකේ ඒ ඒ ඒ කියන්නේ කක්ෂය ඇතුලේ ඒ කක්ෂය ඇතුලේ ඒ ක්‍රියාකාරී අයිතිවාසිකම් වලින් නිෂ්පාදනය වෙච්ච වක්කොණ හඳුනාට පස්සේ ඒක ඇතුලේ ජල හා සමාන ස්වરૂපයක් මතේ තිබ්බා ජලය තියෙනවාද කියලා හවත් බුදුහාමුදුරු කියන්නේ ජලය තියෙනවා ජලය නෙමෙයි ජල ඒකට නිතර පෙන්වන්න පුළුවන් නිදසුනක් වශයෙන් අර ජලයෙන් ලැබෙන දැනීම සීතල වගේ ඒ දැනීමට සමාන ස්වરૂපයක් ලෝකෙ ඇතුලේ අර කක්ෂය ඇතුලේ ක්‍රියාත්මක වෙන්නේ අකර්මණි ශූන්‍ය ශූන්‍ය කියලා කිව්වොත් මොකද්ද ශූන්‍ය උනේ ශූන්‍ය කියලා කියන්නේ එකක් නැහැ දැන් මෙතන ශූන්‍ය කියන්නේ හිස්නේ හිස් උනේ මොකද්ද එතකොට මොකක් හරි ඉස්සලා තියෙන්නේ ඒ කියන එකක් නැත්නම් මොකද්ද හිස් කියන්නේ දැන් පෙට්ටිය හිස් පෙට්ටිය තිබිච්ච නිසා හිස් පෙට්ටිය නැත්නම් මොකද්ද හිස් ඒ කියන්නේ හිස් කතාව කතා කරන්න බෑ අකර්මණි කර්මන්නේ වැඩ කරපු අක්කෝ නෑ අකර්මන්නේ කියලා හරි එතකොට ඔය තත්ත්වයට එනකොට එන අන්ධකාරෝ අන්ධකාර මීතියා අන්ධකාර මීතිසා අන්ධකාර අන්ධකාර මීතිසා මෙන්න කොච්චර බුදුහාමුදුරු වහන්සේ වෙලා තියෙනවද මේ ලෝක නැති වෙච්ච ඒ කාලේ මිනිස්සු නෑ සත්තු නැහැ මුකුත් නැහැ ගස් ගල් ඒවා මුකුත් මේක තේරුම් කරගන්න බොහෝ සමහරු ලෝකේ ඔක්කොම වතුරෙන් පිරියනේ එහෙම මුකුත් ලෝකෙ හිටින්නේ එතකොට යමක් තියෙනවා ලෝකෙ නැති වෙලා නැහැ ලෝකේ වතුර ටිකක් වතුර තියෙන වතුරත් ලෝකෙ තියෙන කොටසක් ලෝකෙ නැති වුණේ කියන්න නම් වතුර නැති වෙනවා ඉතින් වතුර තියෙනවා නම් ලෝකෙ නැති වුණේ කියන්න බෑ ඒක නිසා වතුරක් නමුත් මේක තේරුවා වතුර පිරී තිරෙනවා ඊට පස්සේ ලෝක හැදෙන හැටි ඉතින් කිව්වා බොහොම ලස්සන කොහොමද අගනිට බ්‍රහ්ම ලෝකේ ගාවට වතුර යනවා දැන් ඔය පිටාරේ ගලපුවාම මේ මේ පාරවල් යටින් අන්න ඒ වගේ අගනිට බ්‍රහ්ම ලෝකේ පඩිය ගාවට යනවා ලු ඒ වතුර යහම් රතු ජීරාජ බලනවා මේ ලෝකේ විනාශේලා ඒක නිසා තවානට තියාපු නෙළුම් ඇට තියෙනවා යාගා නෙළුම් බිත්තර ඇට එයින් එකක් දානවා සඳහන් වෙන්න ඕන අපේ පපුවල මොකද ඒ අපිට වැරදුනේ කොතනද කියලා තේරුම් ගන්න පුළුවන් ඒක එනවලු අර වතුරේ මෙහෙම මෙහෙම ඕ මීට ඇටක් කෝටි ගාණක් එන ගමන් පාසි බැඳිලා ඒ පාසිය වට වෙනවා බොහොම පළල් පළල් දිච්චා එයාගේ පාසිය පළල් වෙනකොට යන්න බැරුව නවතින අන්න පොළොව මත වෙන හැටි එනවා බොහොම ලේසි කියන්නේ කොයි මයෝ ලොනරක් කියේ මේ තව ආබස්සර කියලා කිව්වේ ගේ අපි තේරුව එක ආබස්සර කියන්නේ ගේ පාර අපි මහත්ය කියන්නේ මේ අර දැන් ඔය මොකක්ද කියන්නේ ඇටිල් එනවා කියන්නේ මේ එකට ස්පර්ශය අපි ගම්මු ස්පර්ශය කියන්නේ ඒ ස්පර්ශයෙන් මෙහෙම කිට්ටු වෙන්න වෙන්න තමයි රත්ත්‍රීම නිෂ්පාදනය වෙන්නේ. එතකොට අමාරු මේ මේ රත්ත්‍රීමක් තියෙන නිසා යම්කිසි විවිධත්වයක් යම්කිසි අමුතු පීඩන ස්වරූපයක් මත වෙනවා. මේ ආබස්සර කියන්නේ ඒ එකට සම්බන්ධ වෙමින් ඇලිච්ච ඇලෙමින් ක්‍රියා කරපු එක ඈත් කරනවා. ඈත් වෙනවා. මේ සත්තා කියලා කිව්වෙ මොකද්ද? ඇලෙන එකටයි සත්තා කියලා කිව්වේ. මේ සත්තුන්ට නෙමෙයි
අපිට හප්පේ කියන්නේ පස් පැත්තකින් ඇලෙන නිසා. ඒකයි ඒකට නියමයිද? එතකොට අර ආවස්සර සත්ත ආවස්සර සංවත්තනිකා කියලා කිව්වේ අර කියන්නේ උෂ්ණත්වය නිෂ්පාදනය කරමින් নানা ආකාරවල හැඟීම් පහළ කිරීමට තියෙන උෂ්ණත්වයේ වෙනස පෙන්වන ධර්මත ඒ උෂ්ණත්වයේ නිෂ්පාදනය නොකරන් නොවන දෙලට අරවය ඇත. ඒත් ඇලීම තියනවා කියන්නේ එකකට එකක් ආකර්ෂණය වෙනවා. මොනවද මේ ආකර්ෂණය වෙන්නේ කියන්නේ? අපි ගත්තොත් ඇටම් එක පරමාණුව අර ඒකේ තියෙන පරමාණු කොටස් ඉලෙක්ට්‍රෝන ආදී ඒවා ප්‍රෝටෝන ආදී ඒවා ඈත් වෙනවා. ඈත් වෙච්චහම මේක ඇතුලේ ශක්තියක් නිෂ්පාදනය වෙන්නේ නැහැ. ඒක සුලිය විතරයි. සුලිය දෙක ඈත වැඩ කරනවා. නමුත් මේක ශක්තිය නිෂ්පාදනය වෙන්නේ නැහැ. මේ දික්කසාද වෙන්නේ මොකද? වැලිය පාවිච්චාම පුරුෂයා පාවිච්චා. ඒ වගේ මේ ඇලෙන්න ඕනේ නැති ඉච්චාම ඈත් වෙනවා. ඒක දික්කසාද වීම. නීතියෙන්ම අයින් වෙනවා. දෙන්නන්නේ. දෙන්නන්නේ. ඇදිලා ඇති වෙච්චාමයි අයින් වෙන්නේ. ඉන්නේ කතා කරන්නේ යා. ඒ කාන්දම් ශක්තිය ඇලීම නවතිනකොට නවතිනවා නෙමෙයි, කාන්දම් ශක්තිය අඩු වෙනකොට ඇලීම නවතිනවා. කාන්දම් ශක්තිය ඇලෙව්වේ කාන්දම් ශක්තිය නිෂ්පාදනය වෙන තරමට රත් වීම නැති නිසා එන්නේ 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 ඈත්. ඒ ප්‍රමාණය කාන්දම හැදෙන්න ඒකේ අතිවාරම ඒකේ භූමිය උෂ්ණ විද්‍යුත් කාන්දම් හැදෙන්නේ. දැන් මෙතන කාන්දම් නිෂ්පාදනය කරන ශක්තිය අංකවන්ට වයසක් තියෙනවා කියන්නේ. ඒක අඩුවෙන් අරවැ ඒක තේරුණා. ඔව්. ඊළඟට ඔන්න මේ අන්ධකාරය පිළිබඳව කිව්වේ මොකද්ද? අන්ධකාරය කියන එකක් නැහැ. අන්ධකාරය නම් දවාලෙකුත් තියෙනවා. අන්ධකාරය නෙමෙයි. ඒකට දැන් අන්ධකාරය කියන්නේ දැන් අපි ඇහැට ඒ අර ආලෝක තරංග ඇවිල්ලා තිබිලා ආලෝක තරංග නොයන මට්ටමට ආපුවාම මේ අන්ධකාරයේ ආලෝකයේ එක්තරා ප්‍රමාණයක් තියෙනවා. අන්ධකාරයේ ආලෝකයේ එක්තරා අපට එළියක් ගන්න ප්‍රමාණයට ආලෝකයේ නැති එකයි අපි මේ අන්ධකාරය කියන්නේ. එතකොට දැන් සමහර දැන් කන්නදී අලුත් උපකරණ හදලා තිනවා මේ හැර දාපුවාම ඔක හොඳට එළිය පේනවා. මිනිහා පේනවා, එයාව පේන්නේ නිදිසුන් යාත්තේ. එතකොට මේ එළිය දෙන්න පරම උපකාරයක් නැති නිසා තරංග වැඩ කරනවා එළියක් නැහැ. ඒ එළිය දෙන්න ආලෝකය මෙයාට ලැබිලා නැහැ. ඉතින් නිකන් අර කළු තරංග වැඩ කරනවා. ඒක නිසා එයා කියනවා අන්ධකාරය දැන් පේන්නේ නැහැ. පේන්නේ නැති කියන්නේ එයාට පේන්නේ නැහැ. නමුත් එයාට අන්ධකාරය පේනවා. මෙතන පේන අන්ධකාරයක් නෙමෙයි කතා කරන්නේ. මේ අන්ධකාරය පිළිබඳව මේ කියන එකෙන් පෙන්නන්නේ පේන අන්ධකාරයක් නෙමෙයි. අන්ධකාරයකට යම් කිසි කෙනෙක් ඇතුල් වුණා නම් එයාට බලන්න ආසාව තියෙනවා පේන්නේ නැහැ කියන එකයි අන්ධකාරය කියන්නේ. බලන්න ඕනකම තියෙනවා පෙනෙන්නේ නැහැ. අන්නේ බලන්න ඕනකම තියෙනවා පෙනෙන්නේ නැහැ. පෙනෙන්නේ නැත්තේ මොකද? පෙන්නන දේ එතන නැහැ. පෙන්නන දේ එතන නැහැ. පෙන්නන දෙන්නේ තරංගේ. දැන් මේ තරංග නැහැ. තරංග හැදිලා නැහැ. තරංග හදන්න පරමාණු නැහැ. ඉතින් ඒක නිසා දැන් මෙතන නැහැ මොකද බලන්න. ඒකත් නැහැ. ඔන්න. එතකොට දැන් ඔන්න අපේ හැඟීමක් අපි කිව්වේ. එදාට කවුරුත් ඔකට කවුරුත් නැහැ එතන ඇත්තෙත් නැහැ මුගෙක් කරා. හිස්කමී කියලා කතා කරන්න බෑ. බෑ. ඒ වචන පටලෝ ගත්තොත් අර ඇටිය දාන්න වෙන බ්‍රහ්ම ලෝකේ ඉඳලා. මේ අඩුකොල්ල තියෙන්නේ මේ පෙන්වීමකක් දන්නවද?
ගැලවි ගැලවි යන හැටි වෙන්නේ. මේ පෙන්වේ ඔහොම తీදුවේ කියන එක නෙමෙයි. ගැලවි ගැලවි යන හැටි වෙන්නේ නැහැ. ඉතින් පෙන්නේ පෙන්නේ බෑ. දැන් අර යම් යම් දර්ශන වල පෙන්වන්නේ ඒ ඉක්මනින් වෙච්ච දේ හිමීට මෙවකොල්ල පෙන්වනවා මෙන්න මෙහෙමයි ඒක උනේ ඈ කට ඇරුනේ මෙහෙමයි දත වැදුනේ මෙහෙමයි ඈ කියලා පෙන්වන්නේ. ඒක අන්න ඒ වගේකම මේ බුදුහමතුන් කරන්නේ. ඒක ස්පීඩ් එක අඩු කළා අපිට බලා ගන්න මෙන්න ආවස්සට සංගතනිකා කියලා මෙන්න මෙහෙමයි අයින් වෙන්නේ. මේ අයින් ගලා සීමාවක් ගියාම මෙන්න මෙතෙන්ද එනවා. එතකොට මේ தত্ত্বය මේ தত্ত্বය තව ටිකක් ඒ ස්වરૂපේනකට ඇලිීමක් නැති தত্ত্বයක් ලෝකේ පටන් ගන්නවා. ලෝකේ ඇලිීමක් නැහැ. ඒ ඇලිීමක් නැත්නම් මොකද? කාන්දර. කාන්ද තුනක් කරන සි උෂ්ණත්වේ නැහැ. උෂ්ණත්වේ නැති නිසා කාන්දුම නැහැ. කාන්දන විදිය හැදෙන්නේ නැහැ. අන්න මේ කියන්නේ මේ ලෝකෙ කැඩෙන හැටි. කැඩිච්චාම තියෙන தත්ත්වේ. ඊළඟට න චන්ද සූර්යෝ පඤ්ඤායති. චන්ද සූර්ය. ඇයි මේ බුදුහාමුදුරු කියන්නේ කියන්න බෑ මට. බුදුහාමුදුරු කියනවා මට බෑ. චන්ද සූර්ය දෙන්නට මොකද උනේ කියලා කියන්න මට බෑ. එලට කොහේ දෙන්න කියලා කියන්න මට බෑ. බැරි මොකද? චන්දය සූර්ය කියලා කිව්වේ මොනවද? අර බැඳීම් ස්වරූපෝලි නිෂ්පාදලි යම් යම් දේ ගුණකොල් රසායන ගුණකොල් රසායන ඉස්සෙල්ලා හදලා ඊ රසායන එක්කල්ස් වෙලා මේ කියන චන්ද සීත වස්තුවකු උෂ්ණ වස්තුවකු සූර්ය කියලා දෙකක් ලෝකෙ හැදිලා තිබුණා. දැන් ඒකට මොකද උනේ? ඒකට වල් කියන්න ඕනේ අර ඇලීමයි. ඇලීම නැති නිසා ඒවා නිරුද්ධ වෙලා ඒවා පුලුවන්කාරකම් නැති වෙලා චන්ද සූර්ය දෙන්නට මොකද උනේ කියලා මට කියන්න බෑ. බැරි කියන්නේ උන්නාන්ට කියනවා නැති උනේ ගියයි අපිට කියන්න පුළුවන් ඒක නෑ මේ උනේ කියලා මට ඒක ගැන පැනවීමක් කරන්න බෑ. පැනවීමක් කරන්න බෑ. මොකද ඒක දැන් හැදි හැදි තිබිච්ච එක හැදිල්ල නැවතිලා ඒකයි ඒ කියන්නේ. එතකොට චන්ද්‍රය හැදි හැදි තාම තියෙන අර පොළිය ගැන කිව්ු නීති උඩ වගේ තේරෙනවා. කොළය ගැන කිව්වා වගේ ඒ කොළේ ක්‍රියාකාරීත්වයක් උඩ ඉදිරිපත් කරපු නිරූපණයක් මිස කොළේ කියලා එකක් නැහැ. බුදුහාමුදුරුවෝ කියනවා මට චන්ද්‍රය කියලා කෙනෙක් කියන්න බෑ. සූර්යය කියලා කෙනෙක් කියන්න බෑ. මොකද ක්‍රියාවකින් හදපු යම් කිසි නිරූපණයක් ඉදිරිපත් කිරීමත් ක්‍රියාව නැවතිලා ඒක නේද? ඒ පෙන්වපු එක දන්නේ නැහැ. දැන් අපිට කියන්න බෑ ඔය දැන් මේ අය ටෙලිවිෂන් බලනවා කියන්නේ ඒ ටෙලිවිෂන් එකේ අර චිත්‍රයක් ඇවිල්ලා යනවා. ඒ චිත්‍රෙට මොකද උනේ කියලා කියන්න බෑ කාටවත්. ඒ චිත්‍රේ කෝ කියලා කාටවත් කියන්න බෑ. ඒ මොකද ඒ චිත්‍රය යම් කිසි කාන්දම් ශක්තියකින් නිෂ්පාදනය කළා දීලා කාන්දම් ශක්තිය ආයි වුණාම ඒක අයිති කාන්දවටයි නැතු චිත්‍රය කියලා එකක් නැහැ. හරි තේරුණා. චිත්‍රය කියලා. එතකොට එහෙම එකක් නැහැ. අනාත්ම කිව්වේ ඒකයි. අපි බුදුහාමුදුරු තනි වචනයකින් අවුරුදු 10ක් එන වචනය අනාත්ම. මම නෙමෙයි මගේ නෙමෙයි කියලා ඕක කෙටියෙන් කියා දානවා. එහෙම කිව්වෙන් ඉතින් කිසි වැඩක් නැහැ. ඒක නිකන් වචනයක් විතරයි. නමුත් ඡන්ද සූර්ය කියලා දෙන්නේ නැහැ ලෝකෙ. ක්‍රියාවක ප්‍රතිඵලයක් විතරයි. ඔන්න පෙන්නන්නේ ඕක. කොළෙහි කියලා එකක් නැහැ. ඒ ක්‍රියාවක ප්‍රතිඵලයක්. මේ මහත්තුරුයි කියලා කවුරුත් නැහැ. ඔය ක්‍රියාවල් වල ප්‍රතිඵලවල ප්‍රතිඵල ඒ විශ්ින් ක්‍රියාව විශ්ින් ඉස්සරහට ඉදිරිපත් කරන හැඩයක් විතරයි. පාටක් විතරයි. යම් කිසි දර්ශනයක් බුදුහාමුදුරුවෝ මෙතන කියන්නේ නපඤ්ඤායති කියලා කිව්වේ මට කියන්න බෑ නෝ. චන්ද්‍රසූරියට මොනවද උනේ කියලා. චන්ද්‍රසූරියලු කියලා කාටද කිව්වේ? චන්ද්‍රසූරිය කියලා එකක් නෑ. අර ක්‍රියාකාරීත්වයකින් නිරූපණය කරපු එකකට අපින් චන්ද්‍රයයි මේ සූර්යයයි කියලා කිව්වේ. ඊළඟට කියනවා න මාස අද්දවාස පඤ්ඤායති. මාස අද්දවාස. මාසෙ ඉගෙන හොකට බුදුහාමුදුරු කියන මට මාස පිළිබඳ
මට මොකද උණිඩි කියලා වට කියන්න බෑ. මොකද මාසේ හැදුනේ මොකෙන්ද? මාසේ හැදුනේ සූර්යයාගෙන්. නැත්තම් චන්ද්‍රයා. චන්ද්‍රයාගේ ගමන ගණන් ගිලවන්න එකට මාසේ කිව්වා. භාගෙට කිව්වා. හරිද මා සුප්ල. ඒක ඒ චන්ද්‍රයාටයි අයියා. චන්ද්‍රයාගේ ගමන ගණන් ගිලවන්න එකට මාසේ කිව්වා භාගෙට කිව්වා හරිද මා සුප්ල. ඒක ඒ චන්ද්‍රයාටයි අයියා. මට මාසේ කියලා එකක් නැහැ. ඒක චන්ද්‍රයාටයි කියලා. නැතු මේ මාස කියලා එකක් නැහැ ලෝකේ. අර්ධ මාස කියලා එකක් නැහැ. ඒක නිසා මට කියන්න බෑ මේ ඒ මාස වලට මොකද උනේ කියලා. ඒක අහපන්. ඒක අහන්න ඕනේ මේ චන්ද්‍රයා. චන්ද්‍රයාට මොකද උනේ කියලා. අර කාන්ත වෙන්නේ. මේක ක්‍රියා කරපු ක්‍රියාකාරීත්වය නැහැ. එතකොට අයිතිකාරයක් නැහැ. ඕකට කියනවා අනාත්ම. කිසි ආගේ හිතට කවුරුත් නැහැ. ඒ කියන්නේ ඇලීමක ක්‍රියාකාරීත්වය. ඊට ඉස්සෙල්ලා මිනිස්සු මැරිලා ඒකට අවුරුදු මයිතර ලක්ෂ ගානකට කලින් මිනිස්සු මැරිලා උන් එක එක තැන්වල ගිහිල්ලා ඒවා පදිංචිවල ඉදෙනුත් තරම් ඒවා ඉවරයි. දැන් මේ ඊට පස්සේ අවුරුදු ලක්ෂ ගානකට පස්සේ සිද්ධියක් මේ කියන්නේ ඇලීමක් විතරක් මේ පෙන්න. අරව කලින් ගිහිල්ලා කලින් ගිහලා ඉතින් කරපු කර්ම වලට අනුව සමහරු අපායවල සමහරු වෙයින් ගිහිල්ලා මේ යමරජ්ජවන්ට දරදී ආදීනවලු යම් යම් වර ගන්න. මේ ලං සමහර තැන්වල එනවා මාස ගානක් දරදී ඇදලා වරන් අරන් ආවේ කාටද? අර එක කෙනෙක්ගේ බෙල්ල විකණ්ඩ ආවයි කියලා එක්කෙනෙක් කිව්වා. යමරජ්ජුවන්ගේ වරයක් අරගෙන ඔයා මරන්න. ඉතින් එන්නේ ඉතින් වැඩවලට පත් වෙලා අය. ඊට පස්සේ අවුරුදු දිරාගෙන යන ලෝකේ අවසාන දිරිල්ල ගැන මේ කතා කරා. මම තිරස්තින කියලා කිව්වේ සත්‍යයකට සත්‍ය. ඇලීම නැති වුණාට පස්සේ කොයි මොකෙන්ද හිතින්නේ? මේ ඉරවත් නැති වෙනවා. හඳක් නැති වෙනවා. ඔය ඔක්කොම හදලා තියෙන්නේ ඇලීම. මේ පෙන්වන්නේ ඉතින් අපි එන්න ඕන කොතෙන්දද කියලා. මේ සියලු එක හැදුවේ ඇලීමයි කියලා බුදුහාමුදුරුවෝ ඔප්පු කරන්න මේක අරගෙන එනවා. තේරුණානේ? තිරස්තිනම උන් හැබැයි ඒකට පිළිතුරක් අපි දෙන්න ඕන. මොකද්ද මේ සක්කල? මේකට කියනවා බහුල සක්කල කියලා. මොකද රසායන සංයෝගේ බොහෝම හොඳට හැදෙන්නේ හැදෙන මේවැකට තමයි වස්තුවට තමයි මගුල් සක්කල. තවත් අනන්ත අප්‍රමාණ සක්කල වගේ ඒ සක්කල වල මේ අයියලා ටික ඉතින් ඒ තැන්වල බොල්ව සමහරු ඕස්ට්‍රේලියාවට ගියා, සමහරු නිව්සීලන්තෙට ගියා, පුල් පුලුවන් ඒවා ටින්ක ගත්තා ඒ තැන්වල සාරු ආඩු අරු වෙනකොට. දැන් ඉතින් එහාට නයි. ඒ වගේ අපේ අයියලා ඒ කාලේට බය වෙන්න එපා, කොහේ හරි අවු වෙනවා. දැන් භෝජන හට ඉතින්ද තියෙනවා. ඒ කාලේට අපිට මොනවා වේ දන්නේ නැහැ. නෑ නෑ ඊට ඉස්සර බොහොම කලින් ඒ අපි ගිහලා ඉවරයි. ඊළඟට නම සද්ද මාස නක්කත් තාරකා රූපානි පඤ්ඤාය නක්කත් තාරක. ඒ නකත් තරු කියලා කතා කරනවා. ඒ මොකක්ද මේ එන්නේ අපේ ළඟට? දැන් ඔය එන්නේ අපේ ළඟට කියන්නේ අපේ සම්මත, අපේ ළඟ තිබිච්ච සම්මත වල වචනාකම මොකද්ද කියලා. යම් කිසි හරයක් තියෙනවද? ඒ සියලු හරයයි මේ ඇලීමට නේද, මේ බැඳීමට නේද, බැඳීමෙන් නේද මේ ඔක්කොම? එතකොට මේ නකත් තරු ගැන කතා කරනවා. ඒ ජෝතිෂයක බොහොම බලවත් විදිහට ශාස්ත්‍රයක්, හොඳ වැදගත් ශාස්ත්‍රයක්. ඒක බොරු නෑ. ඒක නියම විදිහට කිනකොට මේ මොකද්ද නැකත් කියලා කිව්වේ? නැකත් කියලා කිව්වේ ඒ තරුව අර හැදෙමින් පවතින වෙලාවට.
රැඳෙමින් පවතින කාල සීමාවෙදී ඒ තරුව ඒ එක්තරා අවස්ථාවක ඒ තරුවේ හැදිච්ච ඒ ප්‍රමාණය තුලින් දෙන යම්කිසි රශ්මි ධාරාවක බලපෑම නැකත කියලා. ඒක බොහොම ක්ෂණිකයි. නැකත කියලා කියන්නේ ඒ වෙලාවට ඒ තරුව විහිං අර චන්ද සූර්ය හැදෙන හැටි කිව්වේ ඒ විදිහට මේ තරුව කොහොම ඉරි වස්තුවේ ඒ රසායනික කාවිලා ඒ වැඩ කරන ගම ඒක විසින් ඒ වැඩ කරන වෙලාවට වැඩ කරන ක්ෂණයක් පාසා ශරීරයෙන් එන හැදී සකස් වෙන දේවල් තුලින් නිකුත් වෙන දේවල් හොඳක් තියෙනවා නරකක් තියෙනවා. එයින් අර ශාස්ත්‍රඥයෝ ඒ ශාස්ත්‍රයට බලලා අන්නහවල් වෙලාවට අන්නහවල් තෙන්ට ඒ නැකත තරු ආපු හැටි අහවල් වෙලාවට නිකුත් කරන රශ්මිය බොහොම හොඳයි කියනවා. ඒ වෙලාවට පොල් පැල හිටෝපන් කියනවා, මක් හරි කරපන් කියනවා, නෑ ගෙටරිංගපන් කියනවා. ඉතින් ඒක ක්ෂණයක් වෙන වැඩ. ඒක මේ පොඩ්ඩක් ඉන්නවා මේක කියලා කරන්න බෑ සමහර විට එතකට ගිහිනු. එන්නේ ඒ දහදුවදරන මේ අපි බොහොම ප්‍රයෝජන ගත්ත. තාම වැදගත් ප්‍රයෝජන ගත්ත. දැන් භෝෂත්ව උපන් අවස්ථාව උපදීන අවස්ථාව පිළිසිඳිච්ච අවස්ථාව ගැන ගලම් බල්ලා තමයි ලෝකේ මහා ශ්‍රේෂ්ඨ උත්මේ පහළුණේ කිව්වේ. ඒ මොකක්ද ඒ නැකත් ගැන දන්න අය කිව්වේ. ඒ මොකක්ද ඒ වෙලාවට ලෝකේ පහළ වෙන වස්තුවේ අර ආකර්ෂණයේ පෙන්නන හොඳ වෙලාවක් හොඳ වෙලාවට පහළ වෙන්නේ හොඳ ජීවි. ඉතින් මෙතන මේ නැකත් නැකත් ගැන කතා කරන්නේ ඒවා වටිනාකමක් තියෙනවා නැහැ ඒක දෙන එක. පස්සෙන් එළවලා අපි ඉංග වැඩ ගන්නවා මිසක ඒක පවතින එකක් නෙමෙයි නැකතේ කියලා එකක් නැහැ. ඒකී අවස්ථා දැන් අපි කියමු මේ පෙරහැරි කියලා එකක් නැහැ. මිනිස්සු පෙළ ගහලා පෙළ ගස්සලා හේවිෂය ගහපු ඇති අන්න ඒකට අපි නිකම් පෙරහැරි කියලා. බැරි වෙලා හේවිෂකාරයෝ වාඩි වෙලා අර මිනිස්සු ගෙදර ගිය කොහොමද පෙරහැර? ඒක නේද කවුද පෙරහැර ඇදී? පෙරහැරි කියන්නේ අර මිනිස්සුන්ට කියන අර එකක් කියන නම දෙනවනේ. අන්නේ ඈ මොකක් අය මොන සිංහලයි පාලි දෙකම කතා කරින් කරිස්සන්ති තාරකා මොනවද තාරකා වලට කරන්න පුළුවන් නේද? ඒක සිංහලෙන් කියවන ඉවර මේ තාරකා වලට මොනවද කරන්න පුළුවන්? තාරකා කරනවා නෙමෙයි තාරකාවේ ඒ වෙලාවට සිදුවෙන දේ අපි පිළිගන්නවා මිසක තාරකාව කරපු එකක් නෑ. ඒකයි කිං කරිස්සන්ති තාරකා. තාරකාව කරපු එකක් නෑ. දැන් මහත්යද කියන්න බෑ මහත්මයයි ඔය කතා කළේ කියලා. ඒ මොකද? ඔයා මේ මහගෙන ඉන්නකොට ඇතුලේ රත් වෙලා ග්‍රන්ථීන් වැඩ කරන්න පටන් ගත්ත දැන් ඒ වෑන් එන කැක්කුම නිසා කිං කරිස්සන්ති කියන්න සිද්ධ වෙනවා. ඒ ග්‍රන්ථීන් වල බලපෑම මිස ඈ ගම්තින් වල බලපෑම මිස ඔයා කතා කළේ නැහැ. ඒ වගේ රහතන් වහන්සේලා කතා කරන්නේ. ඊටම අවශ්‍ය දේ සිද්ධ වුණොත් එයාට යහපතක් කරන්න තාගොන්න විශ්ව කතා. ඒ මොකද අර නොහික්මුණු විදිහට ගම්තින් වැඩ කරන්නේ නැහැ උන්වහන්සේලා. ඒව ඔක්කොම පාලනයක් ගැන. ඒ ගම්තින් සත් කරන විදිහට උන්වහන්සේලා ගිනියම් වෙන්න අපට ගිනියම් වෙලා ගෑ ගන්නවා. ලයි න උතු සංවත්සර පඤ්ඤාය ඍතු අවුරු වර්ෂ දැන් කියන ඍතු තුනක් අපේ බෞද්ධ ක්‍රමයේ හැටි දැන ඉංග්‍රීසි ක්‍රමයට හතරක් දෙන මේ ඍතු මේ වර්ෂ අපි බෙදාගෙන ඉන්නේ මේ අපි බුදුහමඳුර මේ අපේ ගාවට එන්නේ කියන නෝකයි මේ අපේ සම්මතවල තියෙන වැඩක් තියෙනවා ප්‍රේම මේ ඇත්තක් තියෙන නෑ එහෙම වෙන් කරන්න බෑ. ඒක විසින් නිරූපණය කරනකොට නිරූපණය කරන එක අපි බලාපොරොත්තු වෙනවා. ඒක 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 සකස් වෙන වෙලාවට අපි ඒක පිළිගන්නවා. නැතුව එහෙම එකක් ලෝකේ නෑ. අවුරුද්දේ කියලා එකක් නෑ. අවුරුද්දේ කියන්නේ දවස් 365කින් හැදෙන එකක්. දවස් නැත්නම් අවුරුද්දක් නෑ. දවස් හැදෙන්නේ චන්ද්‍ර සූර්ය දෙන්නගෙන් දවස වෙන් වෙන්නේ. ඒක නැත්නම් කො උත්තු සංවත්. ඒතකොට අහවල් ඍතුජ මෙහෙමයි අහවල් ඍතුජ මෙහෙමයි අහවල් ඍතු උෂ්ණය මේක සමතීත සීතයි ආදි වශයෙන් මේ ඍතු තුන ගැන කතා කරනවා. හේමන්ත ගිම්මාන වස්සාන කියන නමුත් ඒවා කිව්වට ඒ මොනවද
ඒ කාල සීමාවට අර සූර්යාගේ චන්ද්‍රයාගේ ක්‍රියාකාරීත්වයෙන් දෙන අයිතිවාසිකම අපි පිළිගන්නවා. දැන් මෙන්න මේ කාලේ සීත කාලේ කියලා. මොකද එදාට ඒ සූර්යාගෙන් දෙන්නේ නිකුත් කරන්නේ චන්ද්‍රයාගෙන් නිකුත් කරන්නේ අර විදිහට තත්ත්වයක්. ඒකයි. නැතු ඉර්දු සංගත සංවච්චර කියලා එහෙම එකක් වෙන් කරන දෙයක් නැහැ. ඒවා ඔක්කොම අර ඇලීමේ ප්‍රතිඵල වලින් හැදිච්ච යම් යම් නිරූපණ යම් යම් සිද්ධි මිස මේ එකක්වත් අහවල් එකේ කියලා කියන්න බෑ. ඔය ඔක්කොම ඇලීමටයි. නිදිද? ඒ වෙලාව නිදා ගන්න හොඳ නෑ. මේ හැමදාම හන්දම් වෙන්න. ඉත්තිපුමා නපඤ්ඤාය ස්ත්‍රී පුරුෂ දෙපක්ෂයක් නැහැ. දැන් මේ කාලේ මේ කියන්නේ නැති වෙච්ච ඒවා ලෝකේ තිබිලා ලෝක නීතිය කියන්නේ අර පෙරලිය යටතේ පෙරිච්ච ඒවා බුදුහාමුදුරුවෝ මතක් කරනවා. දැන් නැති වුණේ මොනවද? අර සම්සලා කීකී හිටියා නේද? ස්ත්‍රී පුරුෂයාය හඳය තරුය නැක්කත් ඒවා කොහොමද දැන් නැහනේ? කෝ ඒවට මොනවද උනේ? කායෙන් දහන්නේ කෙනෙක් නේ. ඔව හැදී කොහොමද? හැදුනේ අන්න අරකේ. ඒකයි මං ඈත් කරලා පෙන්වුවේ ආවස්ර කියලා. ඒක ආවස්ර වෙච්ච මට්ටමට ආවහම චාන්දරයත් නෑ, සූර්යයත් නෑ, ආභරත් නෑ, අම්මන්ඩිත් නෑ, මනුස්සයත් නෑ. ස්ත්‍රී පුරුෂ දෙපක්ෂම. එතකොට ස්ත්‍රී කිය කාටද? මේ එන්නේ මොකටද? මේ බුදුහාමුදුරුවෝ එන්නේ ඇදී ඇදී ඉන්නේ කොතෙන්ද? අර බම්ලෝ කිව්වනේ බලා බ්‍රහ්මයාගේ කකුල් දෙකේ යටිපල්ලෙන් ආපියෝ අපි කටින් ආපියෝ කියලා කතා කළානේ. මෙයා බුදුහාමුදුරුවෝ කියනවා ආරය ඉස්සරහා තියන්න. එහෙම එකක් ලෝකේ තියෙනවනේ. පේනවා නේද මේ සිද්ධින්ද බලනකොට මේ ඒකේ විද්‍යාව දේශ බලනකොට කවුද කාටද පුළුවන් කටින් හෝ කකුලෙන් හෝ වෙනකොතනින් හෝ මොකක් හරි කරන්න බෑ. ඒක ක්‍රියාකාරීත්වයක සිද්ධියක ප්‍රතිඵලයක් විතරයි. ඒකට ඒක නිසා ස්ත්‍රී කියලා ගත්තේ කවුද? පුරුෂය කියලා ගත්තේ කවුද? ඒ අර ඇලීම් වල අඩුවැඩි කමක් දැන් තියෙනවා. ඇලීම ඉතාම තද වෙච්චාම යටි ස්ත්‍රී කිව්වා. පුරුෂ කියලා කිව්වහම අර එයා ඒකේ අර ප්‍රමාණයට වඩා අඩු වෙච්චාම පුරුෂත්වයේ කියන එක එනවා. එතකොට ඔයලා හිතයි අපිට නම් වැඩි ඇලෙන අඩුයි කියලා. බුදුහාමුදුරුවෝ ජාති දෙකම අපේ ගාව තියෙනවා කිව්වා. ස්ත්‍රී භාව පුරුෂ භාව. යම් වෙලාවක ඇලුනා නම් ඒ ස්ත්‍රී භාවය මීත්වක් හරි තත්පරයක් හරි ඕවට ඔය තරම් ඇලෙන්න ඕනේ නැහැ කියලා යම් තන් කංකෙලියක්ක් තිබුණා නම් අන්න ඒකට කියන්නේ පුරුෂ. එච්චරයි පුරුෂ කියන්නේ. අනිත්‍යවට ඔක්කොන්ට පුරුෂ කිව්වොත් එහෙනම් ස්ත්‍රී නෑ. ඔක්කොම පුරුෂය. නමුත් ඇලෙන එක ස්ත්‍රීත්වයට දුන්නා. ඇලීම අඩු වෙන එක පුරුෂත්වය. අපි ළඟ කොච්චර පුරුෂත්වයක්ද කියලා දැන් ඉතින් මැනගන්න කවුරු කවුරුත් කාට කාට තනියෙන් පුළුවන්. අරයට පුළුවන්. එයා බෙල්ල දික් කරන් බලනවා මේ මොනවද කියලා. හොඳයි. එතකොට අර ඇලීමේ ස්ත්‍රී භාව පුරුෂ භාව කියලා කිව්වේ මොකද්ද? අර අපි කිව්වා තදෙන් ඇලෙන එක ක්‍රියා කරනකොට උෂ්ණත්වයක් එනවා. ඒ උෂ්ණත්වය නිසා උහුලන්න බැරුව තවත් එහිකට ඇලෙනවා. ඇතුලේ උෂ්ණත්වයක් නිෂ්පාදනය වෙනවා. අර ක්‍රියාකාරී වේගයක් අපලන තීර නිසා ඒ ක්‍රියාකාරී වේගය නිසා නිෂ්පාදනය වෙන උෂ්ණත්වය විහිං අපිය කුලප්පු කරනවා. ඒක නැතුව බෑ කියලා. ඒක ආකර්ෂණේ ඒකත් එක්ක ආකර්ෂණය වෙන වෙලාවේදී ඒ ආකර්ෂණය තියෙන බලවත්කම නිසා දැන් රත් වීමක් මතුවේ. ඒ රත් වීම හුල ගන්න බැරුව මේක හුල ගන්න බැරුව අර කොහොනේ කියන. ඒ කියන්නේ මුලා. එයා දන්නේ නැහැ. ඒකට කියනවා මෝහය කියන්නේ මොකද? මොකද? රත් තුන දිසාම කෑ ගහනවා. මිසක ඒකේ වරදක් නෙමෙයි. ඒකෙන් වැඩක් වෙන්නේ නැහැ. රත් වීම අඩු කරපන් කියලා දැනගන්න ඉතින් කල්යනවා. හොඳ දැනීමක් තියෙනවා. ඒක දන්නේ නැති එක්කෙනා මෙයා තමයි මට මේ කරදරේ දුන්නේ. ඔයත් තමයි ගහන්න ඕනේ කියලා අර්මිනියට ගහනවා. මෙතනම අඩු කර ගන්න. තවත් වැඩි වෙනවා. ඒකට කියන්නේ මෝහය කියලා. අර ගහන එකට කියන්නේ අවිද්‍යාව කියලා. ඔහොම නෙමෙයි ඒක නිවන්. නිවෙන් නැති විදිහ පත් වෙන විදිහට හරියක් ගහනකොට අර වැඩේ කරනකොට යටි කියන අවිද්‍යාව. ඒ වැඩේ එහෙම කරන්න හොඳ නෑ කියලා නොපෙනෙන එකට කියන මෝහය. ඒක නිසා පේන්න තියෙන හැම දෙම අවිද්‍යාවේ යුක්තව තමයි වැඩ කරන්නේ. ඒ
අර ආකර්ෂණික සම් මේ වේගය වැඩි වෙන්නේ අර ක්‍රියාකාරීත්වයේ වැඩිකම නිසා නිෂ්පාදනය සත් වීම. එතකොට අපිට රත් වෙනවනම් සත්‍යච්ච හැම වෙලාවෙකම කවුද එතන ඉන්නේ කියලා අපිට තෝරගන්න පුළුවන්. බුදුහාමුදුරන් මහා පුරුෂ කියලා කිව්වේ මොකද? කොහෙත්ම නැලේ. ඒ ඇලෙන් නැති හැටි කියන්න පුළුවන් දැනීමක් තියෙන නිසා මහා පුරුෂ වුණා. රාතන් වහන්සේලා ඔක්කොම පුරුෂයි. මෙහෙණින් වහන්සේලා රහත් වුණා නම් එයත් පුරුෂයි. කේස් එක ඉතින් හැඩේ තියෙන උන ස්ත්‍රී හැඩේ, නමුත් ඇතුලේ තියෙන ඇලෙන් ඒකට තමයි පුරුෂයි. එතකොට මෙතන වෙන්නනවා දැන් අර ඇලිමින් තිබිච්ච වර්ග දෙක ස්ත්‍රී පුරුෂවට මොකද දුන්නේ? ඇලිම නැති වෙන තැවුවක් ඒවා නිෂ්පාදනය කරපියෝ දැන් නැති වෙන. අන්න ඊළඟට මේ විදිහට සත්තානං සත්තානං තේව සංකම් ගත්ත මේ සත්ත මේ කියන ඇලිම මේ සත්ත කිව්වා මිනිසුන්ටවත් මොහොකට කාකන්ටවත් යන්න එපා. මේ ඇලිම කොච්චර දුරට මේව නැතිකරන්න ඇලිම දුර වුණාද කිව්වොත් අර ආකර්ෂණික ශක්තියින් වැඩ කරනවද නැද්ද කියලා ඒවාට දැනෙන්නේ නැති තත්ත්වෙදී. මේ ආකර්ෂණික ආකර්ෂණී උඩානන් යන ශක්තියක් එහෙම ආකර්ෂණයේ විය හැකි ශක්තියක් තවත් ශක්තියකට සම්බන්ධ වෙන සිද්ධියක් හම් වෙන්නේ නැහැ කිව්වා. කොච්චර කාලයකටද අතකෝ වාසෙත්ත සත්තාරං කදාචි කරහච්චි බොහෝ දීර්ඝ කාලයක් කවදා වෙනවද කොයි විදිහට වෙනවද කියලා බුදුහාමුදුරුවෝ කියන කදාචි කියලා කිසිම විදිහකින් කියන්න නම් බෑ. ඒ මොකද ඒව හැදෙන වාරය හැදෙන සිද්ධිය කවදා ලෝක වෙයිද කියලා බුදුහාමුදුරුවෝ කියන්න බෑ. බුදුහාමුදුරුවෝ කියනවා එහෙනම් බුදුහාමුදුරුවෝ අර බ්‍රහ්ම වෙන්න ඕනේ ලෝකෙම ආපෙ. බුදුහාමුදුරුවෝ ඒ අස්සෙන් හැදිච්ච කෙනෙක්. ඒ නීතියක් දැක්ක. ඒක නිසා බුදුහාමුදුරුවෝ කියන්න බැරි කිව්වා. කොයි කාලයක නැවත ඉතින් බොහෝ දීර්ඝ කාලයක් බොහෝම දීර්ඝ කාලයක් මේ විදිහට ලෝකෙ පවතින. ඉතින් ලෝකෙ පවතිනවා මේ විදිහට. ඒ ලෝක පවතින ලෝකේ නැවත වාරයක් මේ ශක්තිය නැවත නිෂ්පාදනය කරන්න බුදුහාමුදුරුවෝ ඇස්ති වෙනවා. ඒ කියන්නේ මේ දැන් මේ කැඩිච්චාම කැඩිච්ච එකේ හැටි ඔය කිව්වේ. දැන් බුදුහාමුදුරන්ගේ අර වාසිෂ්ඨක කියන්න හදන විද්‍යාත්මක විස්තරය ඇතුල් වෙන්න දැන් ලෝකේ හැදෙන හැටි පටන් ගන්න. හැදෙන්නේ ලෝකයේ දැන් අපි අවසාන වශයෙන් දැන් විද්‍යාඥයෝ පවා තීරණය කළා. ඊළඟට ලෝකයේ හිටි ඍෂිවරු තීරණය කළා. ඊටත් වඩා හොඳට තීරණය කළා ලෝකේ බුදු. මොකක් තීරණය කළේ? මේ ක්‍රියාකාරීත්වය මේ කියන්නේ පෙරලි ආස්සේ ස්පර්ශයක් තියෙනවා. ස්පර්ශයෙන් රත් වීමක්ම තියෙනවා. රත් වීමෙන් නානා දේවල් නිෂ්පාදනය වෙනවා, නිරූපණය ඉදිරිපත් කරනවා. මේ රත් වීම නැවත මේ සීතල වෙච්ච ලෝකෙට රත් වීම කොහෙන්ද? ඒකයි කොයි කාලේ හැදෙනවද කියන්නේ බැරි කිය. අනිසක්කලල් බාහිර ලෝකෙ හැදිච්ච සක්කලල් අනන්ත අප්‍රමාණ ඒවායෙන් මේ විකාශනය වෙමින් ඒවා පැතිරෙමින් හිමින් ලෝකයේ රත් වෙන වේග ඒ තන් වලින් මෙහාට ඇතුල් වෙනවා. ඒක කියනවා බුදුහාමුදුරුවෝ දාරනවා මේ ආබස්සර තත්ත්වයේ සිටින සත්තු මේ ලෝකයේ හැදෙන කාලෙට එක එක්කෙනා ඇවිල්ලා මෙහාට උත්පත්ති වෙන්නේ. ඒ කිව්වහම අපිට හිතෙන්නේ ඔකල්ලගෙන තමයි අර නෙළුම් ඇටේ දිගේ නෙළුම් දණ්ඩ දිගේ බ්‍රහ්මෙක් ආබස්සර ගොයියෙක් එනවලු බඩගාගෙන නෙළුම් දණ්ඩ තිබිච්ච කටු ඇහිලා විශ්පිරිතාරටක අලි කරදරේට වැටෙන බඩගාගෙන එනවලු වෙන අර දණ්ඩ යනවලු කෙලියම අර වතුර උඟක් තියෙනවනේ නෙළුම් දණ්ඩ ඉතින් වතුර අවසන් වෙන ගා යනවා. ඒ දණ්ඩ ඉතින් ඇතක් කෝටි ගාණක් දුරයි. ඔය දණ්ඩ දිගේ අර පින්කර් වෙක් කෙනෙක් ලේන්නේ. නමුත් දණ්ඩ දිගේ බඩ ගන්න වෙලා තියෙනවා. පපු උරගෙන මොන පිනක්ද
පැනම බොරු වෙනවා. ඉස්සෙල්ලා පෙළ බොරු වෙනවා පල්ලෙහා පෙළේ. ඊළඟ පෙළ බොරු වෙනවා ඊළඟ පෙළේ. ඔක්කොම බලනකොට පෙළ ඔක්කොම බොරු. අර විදිහේ වදයක් කර බ්‍රහ්මජීව රාජයා කියන බොහෝම උසස් ස්ට්‍රින් කරපු කෙනෙක්. අර ඇත්තම එනවනේ අරක හූරගෙන. එව්වනේ ඉතින් කිසි අනුකම්පාවක්. අන්න දීගස් අද්දුනෝ අච්ඡයන රසා පතවින් උදකස්මින් සාමන් රසා පතවින් උදකස්මින් සම්මන්. ඒ කිව්වේ පතවි රසේ අර වතුර විචිත තීන එක අස්සේ සම කියන්නේ පැතිරි පවතින සත්‍යයක් කියන්නේ ඒක. ඔය මොකක්ද දන්නේ? අර මං ඉස්සෙල්ල කිව්වා අර ආකර්ෂණික ශක්ති මේ උෂ්ණ වේග නිෂ්පාදන ක්‍රියා කරමින් ඒ ආකර්ෂණයට අයිති සාමාන්‍ය ක්‍රියා ශක්ති කොටස් ඒ සක්වල වලින් මෙහාට මේ ඇතුල් වෙනවා. එතකොට මේ පඨවි රසය කියලා කියන්නේ මොකද්ද? පඨවි රසය කියලා කිව්වේ ඒක උගන්වන හොඳ ලස්සනට පොත. අර බ්‍රහ්මයා ඇවිල්ලා පොළොට අඩිය ගහලා මෙහෙම අත දාලා ලෝල බලනවා රස කාගෙන කණ්ඩ පටන් ගන්නවා. ඊව බව නැතේ දායිනලා කන්නේ පටවි රස. මේ පටවි රසයේ කිය මොකක්ද දන්නවද? ස්පර්ශ වෙච්චහම යම්කිසි දෙකක් ස්පර්ශ වෙච්චහම නිපදවන යම්කිසි වින්දන ස්වරූපයක්. ඒකෙන් රප්ති. ඒ රස්තියම හිමින් හිමින් මතු කොන්නේකවා ස්පර්ශ බොහොම අඩුවෙන් බොහොම ලාමක ස්පර්ශ ඇතිවෙවි. ඒ ස්පර්ශයක් ඇතිවෙච්චාම ඇතිවෙන රසය කිව්වේ ඒක ප්‍රතිඵලය කියන හැම එකේම රසය උෂ්ණත්වය. උෂ්ණත්වයට වෙන කිසි රසයක් නැහැ. අපි මේ අහවල් එක රසයි මේ රස ඒ උෂ්ණත්වය වෙනස්කම් ඒ පෙන්වන්නේ. ඔය දැන් සීතල වෙච්චාම මොනම රසක් නැතේ කියන්නේ ඒකයි. කැම සීතල වෙච්චාම මොනම රසක් නැහැ. ඒ මොකද අර උෂ්ණත්වයේ විසින් අර අපි ළඟ තියෙන රසය අවදි කොල්ලා රස හැඟීම් ලබා දෙනවා. ඒකටයි රසය කියන්නේ. එතකොට රසය කියලා කිව්වේ උෂ්ණත්වය මතු කරන්නේ හිමින් හිමින් ස්පර්ශ පටන් ගන්න. ඒක නිසා ඒ කියන්නේ අරහෙන් අනිත් ලෝකවලින් දෙන උදව්ව කියන්නේ උෂ්ණ උදව්ව එක්ක අර බොහෝම කාලයකට පස්සේ වෙන වැඩක් ඕක මේ ලබන සුමානෙ වගේ ගණන් ගන්න එපා. මේ බොහෝම කලකට පස්සේ ඒව හිමින් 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 අර ඝනත්වයට පත් වෙවි. අර ඈත්ත්‍යව කිට්ටු වෙන මට්ටමත් අර බාහිර ලෝකවලින් ලැබෙන උදව්වත් එක්ක මේකට හම්බ වෙනවා. ඒ හම්බ වෙන හැටියට පඨවි රසය කිව්වේ කිට්ටු වෙච්ච ධර්මත සත්‍යෙමකුත් පොඩ්ඩක් මතේ. ඔන්න ඕක ටිකක් පටවි. ඔන්න ලෝකේ ඔන්න එදා මං නැති කළා. ඔන්න අද හැදෙන තැනට පටන් ගත්තා. දැන් වෙලාව ඉවරයි 7:33. හැබැයි එක පාටම දෙන්න නරකයි. මොකද දන්නවද? මේක බහැ ධාරණය කරගන්න. ධාරණය කරගත්තේ නැත්නම් වැඩක් වෙන්නේ නැහැ. දැන් අපට තේරෙනවා අපි මේ යම් යම් ලෝක නිරූපණ වලට අපි රැවටිලා අහවලා මගේ අහවලා අහවල් එකයි අර අහවල් එහෙම මොකුත් නැහැ. මේ ඇලීමේ ඇලීම් වල ප්‍රතිඵල විසින් පෙන්වන දේවල් කියලා අපි ගන්නකොට ගාස්තුරට අපිට සැනසෙන්න කරුණු හිතාගන්න ඉඩකඩ තියෙනවා. ඉතින් එතන සත්‍ය තියෙනවනම් ඉතින් ඔන්න ඕක දැම්ම බෑ. ඉතින් දැන් මේ පටන් ගත්ත විතරයි. දැන් මේ දැන්ට කියවිච්චෙව යම් යම් ප්‍රශ්න තියෙනවනම් අහන්න පුළුවන්. මොකද ඇතැම් විට අපි අර සප්ත ශබ්දයක චන්ද්‍ර සූර්ය ගැන තිබිච්ච හැඟීම් බොහොම තහවුරු වෙලා අපි ළඟ තියෙනවා. ඒකට සතයි කියනකොටම අපිට දැනෙන්නේ මොකෙක් හරි සතෙක්මයි. ඒ සතයි කියලා ගන්න සතයි කියන නමක් ඇතුනේ ඇලීම නිසායි. මේ ඇලීම් ගැනයි මේ කතා කරන්නේ. Thank you.
අනවශ්‍ය නෙමෙයි කියන්න බෑ. කොයි ගහේද කියලා හෙව්වොත් ගහ නැහැනේ පෙන්වන්න. හා මේ බුදුහාමුදුරු අනවශ්‍ය කීමෙන් ඒකද යාවේ. මේ අනවශ්‍ය නෙමෙයි. මේ කතා කරන්නේ මොකක්ද අන්න. චන්ද සූර්යයන්ගෙන් ඉවර වුණාන චන්ද සූර්ය දෙන්න නැති වුණාට මම නැකත් තියෙනවා අපි දන්නද එල්ලිලා ඉන්නේ. ඒක නිසා නැකත් තියෙනවා ඒවා ඉතින් නැකත්තරු තියෙන්නේ නැති කොහේ හරි පාවේ වී හරි වතුරේ හරි බෝට්ටු ආගේ අඬ ඇති කියලා ඔය නොයෙක් මත ගන්නවා. ඒවැයෙන් බේරන්න මේකත් නැහැ මේකත් නැහැ මේකත් නැහැ කියලා ඔක්කොම මෙවකල දැම්මා බුදුහාම. ඒකයි අපේ තියෙන දුර්වලකම දැකලා මග නැවැත්වේ නැහැ මොකද අපි අමාරු වැටෙන නිසා. ඒක නිසා බුදුහාමුදුරු ඔක්කොම නැති කරලා අවසන් කළා. එතකොට ඒවා පිළිගන්න ගියොත් ගිහිල්ලා හැප්පෙනවා මේ බොහොම ළඟම හැප්පෙනවා කියලා උත්තරයක් දෙන්න වැඩි ගැළපීමකුත් නැහැ. අනිත් ඕවා කියලා දැන් ඒවට ඒවා ඒලාටම බොරු වෙනවා. ඒලා පරීක්ෂණ වලට අහුවෙනවා බොරු කියලා. අහුවෙච්චාම නිශ්ශබ්දව ඉන්නවා ඒලා. මුකුත් කියන්නේ මේක වැරදිච්ච කීමනක් කියලා කියන්නේ. ඇයි ඔය සමහරු කිව්වා ලෝකය වටේ ඉර ගමන් කරන. ඒ කාලේ සද්ද නැතුයි. ඔව් කී ගිහින්. ඔන්න ඊට පස්සේ ඉර වටා ලෝකෙ ගමන් කරන එක අර අර අරිත්තයි කියන්නේ අපිට වැරදි නෑ කියන්නේ. දැන් කියන්නේ මෙහෙමයි කිය. අපිට වැරදි නෑ කියලා කියන්නේ දැන් කියන්නේ මෙහෙමයි. ඒක නිසා ඒව ගන්න ගන්න ඕනේ. හොඳයි. භික්ෂුන් වහන්සේට හිත උදාහරණ කළා අබ්බෝකාසී. මොකද භික්ෂුවකට පීඩා දෙන්න මුකුත් නැහැ කියලා. අබ්බෝකාසී කියන්නේ මුකුත් නැහැ කියලා. ඇලීමක් ඇති කියන්නේ මුකුත් නැහැ කියලා. තියෙන්න ඕන ඇලීම විතරයි අවසානේ. ඒකත් නැහැ කියලා. ඒ සත්‍යය සත්‍ය අපි මනුෂ්‍ය ඒ අවස්ථාව ප්‍රභාසර කිව්වේ කිලුටුකමක් නැතුව අර තාම කිලුටුකමෙන් අඩු මේ අපි කියන්නේ මනුෂ්‍යයා හැදිච්ච ඒ මනුෂ්‍යයාටයි පුළුවන් ඔය ඒක කඩාගන්න. ඒ හැදිච්ච හැටි බලලා ඒ හැදිච්ච තැනටම ගිහිල්ලා වුණ කඩන්න කියන එකයි හේපෙන්නේ. හැදෙන්නේ අර්ථනේ. ඒක තව සත්‍ය මේ අපේ හැදිල්ලට තව සත්‍ය හැදිල්ලට ඇවිල්ලා නැහැ. හොඳයි. අපි මේ විදිහට සාකච්ඡා කරමින් අපි බලාපොරොත්තු වෙන්නේ අපි ලෝකයේ දෙස මුලාවක් ලෝකයේ දෙස මුලාවෙන් බලමු. ඒ මුලාවෙන් ලැබෙන ප්‍රතිඵල වශයෙන් අපි පීඩා විඳින නිසා ලෝකයේ දෙස මුලා නොවි බලන්න. මොනවද මේ අපි දිහා බලන්නේ? ඒ වෙලාවට පෙන්වන දෙයක් විතරයි. ඒක පවතින එකක් නෑ. ඕක නිතර නිතර වෙනස් වෙනවා. ඒක නිසා ඒ වෙලාවට ඒක දකින්නවා මිස ඕක මතුවට බලාපොරොත්තු වෙන්න බෑ කියන එක තීරණය ගන්නකොට හුඟක් අපේ දුක් නිවා ගන්න පුළුවන්. අන්න ඒ දුක් නිවීමටයි මේ ධර්මය උපකාර කරගන්න ඕනේ.
නිසා දැන් මේ පින්නත් මේ ධර්මය අහමින් තම තමන්ගේ ජීවිත විසමකට දමා ගැනීමට හදන්නා මේ උත්සාහය දෙස බලා සතුටු වෙන්නා වූ ලෝකපාලක ශාසන පාලක මේ ස්ථානයටත් අන්දී ස්ථානවලටත් අපාපැසුරු කරන්නා ස්ථානවලටත් අධිගුරු සියලුම දිව්‍ය රාජ්‍යම යාමින් සතුටපත් වී මේ සෑම දිනාටම මේ උසස් සදා සාර්ථක කරගෙන ජීවිත හොඳ නිසි මාර්ගයේ ගමන් කර ගැනීම සඳහා දීහක සහායක් කළ හැකි උපකාරයක් කරත්වා ඒ දිවිරාජ සමූහයටත් තම තමන් නමින් නැසීමේ පරිලෝකයේ මෞපියාගේ ඥාති වර්ගයාටත් බුත පින්නතුන්ට දෝසතුන්ට තම තමන්ට මේ ශක්තිය කාන්තේම සියලු දුක් නිවාරණා වූ නිර්වාණ ධර්ම අවබෝධයේ හේතු වේවායි සිතාජි කරගෙන එත්තාවතා චම්මේ කිනගා